ගණන් කිරීමේදී භාවිතා වන වචන N5. ඉචි 1, නි 2, සන් 3, ෂි නැත්නම් යොන් 4, ගෝ 5, රොකු 6, ශිචි නැත්නම් නනා 7, හචි 8, කු නැත්නම් කිව් 9. ගොඩක් වෙලාවට කිව් කියලා කියන්නේ. ජූ 10. ඉචි නි සන් යොන් ගෝ රොකු නනා හචි කිව් ජූ. ඉචි නි සන් යොන් ගෝ රොකු නනා හචි කිව් ජූ කියලා අපි 10ට ගණන් කරනවා. හ්යකු 100, සෙන් 1000, මන් 10,000, ඔකු මිලියන 100, එන් යෙන් 0 බිංදු, රෙයි බිංදු. ගණන් කරනකොට හිතොත්සු කියලා කියනවා එකයි කියලා එකක්, හුතත්සු දෙකක්, මිත්සු තුනක්, යොත්සු හතරක්, ඉත්සුත්සු පහක්, මුත්සු හයක්, නනත්සු හතක්, යත්සු අටක්, කොකොනොත්සු නවයක්, තෝ 10ක්, කිලෝ කිලෝග්‍රෑම්, කිලෝ කිලෝමීටර්, ගුරාමු ග්‍රෑම්, මේතොරු මීටර්. කයි තට්ටු ගණන් කරනවා. නිකයි දෙවෙනි තට්ටුව, ගොකයි පස්වෙනි තට්ටුව, නන්ගයි මොන තට්ටුවද කියලා අහනකොට නන්ගයි කියලා කියනවා. කෝ කියන්නේ කුඩා දේවල් ගණන් කරනවා. නිකෝ කුඩා දේවල් දෙකක්, යතුරු කෑලි දෙකක්, අපි හිතමු මේ මකන දෙකක්, නිකෝ. සංකෝ තුනක්. දයි කියන්නේ වාහන යන්ත්‍ර ගණන් කරනවා. ඉචිදයි එක වාහනයක්, එක යන්ත්‍රයක්. නිදයි සන්දයි එහෙම ගණන් කරන්න පුළුවන්. දෝ කියන්නේ වාර ගාන නැත්නම් අංශක ගාන. ඉචිදෝ නිදෝ සන්දෝ. නින් කියන්නේ මිනිස්සු ගණන් කරනකොට සන්නින් කියන්නේ තුන් දෙනා. නෙන් සුද්ධ කියනවා. නිසෙන් නෙන් වසර 2000, නිසෙන් නිජු ගොනෙන් වසර 2025. ඊළඟට හයි කියලා කියන පුරෝප කෝප්ප ගණන් කරනකොට නිහයි කියන්නේ පුරෝප කෝප්ප දෙකක්. බන් කියන්නේ ස්ථාන. ඉචිබන් නිබන් සම්බන් පළවෙනි දෙවෙනි තුන්වෙනි. නන්බන් කීවැනි. හිකි කියන්නේ සත්තු ගණන් කරනවා. නිහිකි සත්තු දෙන්නයි, යොන්හිකි සත්තු හතර දෙනයි. හොන් කියලා කියන්නේ දිග දේවල් ගණන් කරනවා. නිහොන් දිග දේවල් දෙකයි, යොන්හොන් දිග දේවල් හතරයි. මයි කියන්නේ තුනී දේවල් ගණන් කරනවා. ඉචිමයි නිමයි සන්මයි. සත්තු කියන්නේ පොත් සඟරා ගණන් කරනකොට නිසත්සු සංසත්සු. සයි කියන්නේ වයස ගණන් කරනවා. නිසයි වයස දෙකයි අවුරුදු, සංසයි වයස අවුරුදු තුනයි. නන්සයි කියන්නේ වයස අවුරුදු කීයද, වයස කීයද, නන්සයි දෙස්කා කියලා අහනවා. ඔයිකුත්සු කියලාත් අහනවා. ඔයිකුත්සු දෙස්කා වයස කීයද. හතචි කියන්නේ වයස අවුරුදු 20යි. ලිපි ද්‍රව්‍ය හා ඒ ආශ්‍රිත වචන වලටත් කියනවා. එන්පිත්සු පැන්සල, කෙෂිගොමු කණය, මන්නෙන් හිත්සු තීන්ත පෑන, පෙන් පෑන, බෝරු පෙන් බෝල් පොයින්ට් පෑන, ශාපු පෙන්සිලු තුඩු මාරු කරන පැන්සල, හසමි ඇත්තටම ශාපු පෙන්සිල් කියන්නේ, ශාපු පෙන්සිලු කියන්නේ හීන් දිග තුඩක් දාන්න පුළුවන් පැන්සල්. හසමි කතුර, හොච්චිකිස ස්ටේප්ලර්, සෙලෝටේපු සෙලෝටේප්, පංචි පංචරය, සකුබුන් රචනාව, කමි කඩදාසි, තෙගමි ලියුම, හූතෝ ලියුම් කවරය, හගකි තැපැල් පත, කිත්තේ මුද්දර, සොකුතත්ස අධිවේගී තැපෑල, කකිතොමේ ලියාපදිංචි තැපෑල, කෝකූබින් ගුවන් තැපෑල, එයාමේරු එයාමේල්, හුනබින් මුහුදු තැපෑල සීමේල්, මේෂි බිස්නස් කාඩ් එක, කරෙන්දා කැලැන්ඩරය, ඒ චිත්‍රය පින්තූරය, කිප්පු ටිකට් එක, චිකෙත්තෝ ටිකට් එක, පසුපෝතෝ පාස්පෝට්, ජිෂෝ ඩික්ෂනරිය ශබ්දකෝෂය, ශෂින් ඡායාරූපය, සෂ්ෂි සඟරාව, ශින්බුන් පත්තරය, චීසු සිතියම, පේජි පිටුව පේජ් එක, නෝතෝ නෝට්බුක් එක සටහන් පොත, නික්කි ඩයරිය දිනපොත, කාදෝ කාඩ් එක, හොන් පොත, කතරොගු කැටලොග් එක, ජිකොකුහ්යෝ කාලසටහන, ෆැක්ස් ෆැක්ස්, කෝපි ෆොටෝකොපි.